සුබ දවසක් කියලා පිළිගන්නවා වෙනද වගේ මගේ YouTube channel එකට මම ආද ගෙනාවේ binary සම්බන්ධයෙන් තවත් trading method එකක්. මේකත් 95%කට වගේ වඩා winning percentage එකක් තියෙන method එකක් තමයි මම ගෙනාවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න කැමතියි මම දැනට binary method තුනක් හතරක් වගේ වීඩියෝ ගෙනාවා. ඊට අමතරව high option trade කරන method ගැන වීඩියෝ කරලා තියෙනවා. ඊට අමතරව 5 වීඩියෝ සීරීස් එකක් කරලා තියෙනවා. ඒ වගේ ගොඩක් වීඩියෝ මගේ YouTube channel එකේ තියෙනවා. ඉතින් YouTube channel එකේ තියෙන වීඩියෝ හොඳයි නම් content හොඳයි නම් මගේ YouTube channel එක subscribe කරන්න. ඉතින් අද ගෙනාපු වීඩියෝ එකත් ගොඩක්ම අවදානම අඩු method එකක්. winning percentage එක 95%කට වැඩි. ඉතින් මේ method ඔයාලා පාවිච්චි කරන්න එක method එකක දිගට පාවිච්චි කරන්න එපා. ඉතින් මුලින්ම හදාගමු settings ටික. මුලින්ම මෙතන volatility index 100 මම දැන් දාගන්න. ඔයාලා ඒක මාරු කරගන්න කැමති විදිහකට 75 100. ඊට පස්සේ මෙතන overwand method එක පාවිච්චි කරනවා. duration එක අපි tick එකක් විදිහට තමයි තියාගන්නේ. last prediction අපි අංකය මම පස්සේ වෙනස් කරන්නම්. ඒක දැනට මෙහෙම තියාගමු. ඊට අමතරව ස්ටේක් එක ඩොලර් එකක් විදිහට දාන්න. එකක් හෝ ඊට අඩුවෙන්. ඉතින් ඊට පස්සේ මෙතන අපි යට ස්ටේටස් එකත් ඕපන් කරගන්නවා. ඒක ලොකුවට වැදගත් වෙන්නේ නැහැ. ඉතින් මෙතන last prediction එක 0 තියෙනකොට මෙතන අපිට return එක ගොඩක්ම අඩුයි. 9ක් 10ක් වගේ තමයි. ඉතින් ඒක නිසා මෙතන prediction එක අපි එකක් කරගමු. එකක් කරලා පස්සේ මෙතන 23ක return එකක් හම්බ වෙනවා. සාමාන්‍යයෙන් මෙතන මේක trade 10ක් දැම්මොත් එකක් වගේ තමයි loss වෙන්නේ. ඒක නිසා අපිට එක ප්‍රශ්නයක් නැහැ එකක් loss වුණාට 10ක් win කරලා. ඉතින් මේ method එකදී අපි කරන්නේ මෙතන අපි predict කරනවා එකට වඩා ඉහළ සංඛ්‍යාවක් තමයි එන්නේ කියලා. අපි මෙතන trade එකකට enter වෙන්නේ මෙතන දශම ස්ථාන වල අන්තිම අගය 4 වෙන්න ඕන. මෙතන රතු පාට වෙනවත් එක්කම ඊට අමතරව නිල් පාට වෙනකොට 6 වෙන්න ඕන අන්තිම ඉලක්කම. අපි යන්නේ වෙලාවට තමයි මෙතන trade එකක් over විදිහට purchase කරන්නේ. මම දැන් ඔයාලට මේකෙන් trade 4-5ක් දාලා පෙන්නන්නම්. මෙතන අන්තිම ඉලක්කම රතු 4ක් හෝ නිල් 6ක් තමයි වෙන්න ඕන. බලමු අපි trade 2-3ක් purchase කරලා මේ වගේ method එක දිගට මම දැන් trade එකක් දැම්ම. මේ trade එක win කරා. මේ වගේ method එක දිගටම එකම use කරන්න එපා. ඔයාලා මම කලින් කියපු method එහෙම මාරු කර trade කරන්න. මෙතන volatility index එක 50 75 100 වගේ මාරු කර trade කරන්න. අපි බලමු තව trade 2-3ක් දාලා. මෙතන අන්තිම ඉලක්කම රතු 4ක් මට ඒක මිස් වුණා. රතු 4ක් හෝ නිල් 6ක් එන්න ඕන. ඉතින් මේ method 100%ක්ම winning rate එකක් නැහැ. මොකද 100%ක්ම win කරන rate method හොයාගන්න අමාරුයි. මම තව trade එකක් දැන් මේකත් win කරා. ඒක නිසා මේ වල අවදානමක් තියෙනවා. නමුත් එකම මම තව trade එකක් දැම්ම ඒකත් win කරා. මේ method ඔයාලා මම මේ වීඩියෝ එක නිසා එක දිගට trade 4-5ක් දාලා පෙන්නන්නේ. මේ නමුත් ඔයාලා මේක එක දිගට එක විනාඩි 5ක් ඇතුළත trade 4-5ක් දාන්න යන්න එපා. හොඳට මම කලින් වීඩියෝ එකේ කියා දුන්න විදිහට LDB ඇනලයිසර් එක පාවිච්චි කරලා ඒකේ යන රටාව පොඩ්ඩක් බලලා ගැලපෙනවා නම් විතරක් මේ වගේ trade වලට enter වෙන්න. මම දැන් දාපු trade 3-4ෙන්ම දාපු සේරම වගේ win කරා. මම තව trade එකකට යන්නම්. නිල් 6ක් ආවෙම නැහැ. මට trade එකක් දාලා වෙන්නවන රතු 4 විතරමයි ආවේ. කමක් නැහැ අපි බලාගෙන ඉඳමු. මෙහෙම
ට්‍රේඩ් කරද්දී ගොඩක් ඉවසීමෙන් ට්‍රේඩ් කරන්න ඕන. හරියටම මට හිතෙන ට්‍රේඩ් එකක් මිස් වුණා, නිල් 6ක් ආවා. මේක බලාගෙන ඉඳමු. ඔව් මම ට්‍රේඩ් එකක් ගත්තා. එකත් වින් කරා. ඉතින් මේ විදිහට ඔයාලගේ ඩීමෝ account එකේ මුලින්ම මේක ට්‍රේඩ් කරලා අතදා බලලා ඔයාලට 95කට 90කට වඩා ඉහළ winning percentage එකක් තියෙනවා නම් මේ method වලින් ඔයාලා real account එකේ ට්‍රේඩ් කරන්න. නැත්නම් ඔයාලගේ මුදල් අපරාධේ ඔයාලා real account එකෙන් කවදාවත් practice කරන්න එපා. එන්නොත් ඔයාලගේ මුදල් නැති වෙලා යාවි. ඉතින් මම IQ option සම්බන්ධනොත් හොඳ මෙතඩ් වීඩියෝ වලින් ගේන්න බලාපොරොත්තු වෙනවා ඉස්සරහට. මම දැනට IQ option සම්බන්ධව වීඩියෝ 3-4ක් වගේ අප්ලෝඩ් කරලා තියෙනවා. ඉස්සරහට වීඩියෝ විවිධ කන්ටෙන්ට් විදියට අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලා මේ වීඩියෝත් බලන්න. IQ සම්බන්ධව වීඩියෝ සීරීස් එකක් කරලා තියෙනවා. මම ටෙක් සම්බන්ධයෙන් ඊට පස්සේ Photoshop, Illustrator වගේ තව money earn කරන සයිට් පිළිබඳව ගොඩක් වීඩියෝ කරලා තියෙනවා. මේ වීඩියෝත් බලන්න. මම දැනුත් ට්‍රේඩ් එකකට එන්ටර් වුණා. ඒ ට්‍රේඩ් එකත් වින් කරා. ඉතින් මේ විදිහට ඔයාලගේ ඩිමෝ account එක මුලින්ම ප්‍රැක්ටිස් කරන්න. මොකද මේවා 100%ක්ම winning ට්‍රේඩ් එකක් නැහැ. 100%ක්ම winning ට්‍රේඩ් එකක් තියෙන මෙතඩ් ලංකාවේ ලෝකේ මත් නැහැ. වුණා නම් binary.com එක මෙලහට වහන්න සිද්ධ වෙනවා. මොකද කෙනෙක් වින් කරද්දී තව කට්ටියක් ලොස් වෙනවා. ඉතින් හරි මෙතඩ් එකක් තමන්ට ගැලපෙන මෙතඩ් එකක් තෝරගන්න ඕනේ. ඉතින් මේ මෙතඩ් එක ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් මගේ YouTube channel එක subscribe කරන්න. තවත් අලුත් content මම upload කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.